සඳහා එහෙම නමස් අවධානවහන්න. මේ හැම දිනාටම ජීවිතයට එකතු කරගත යුතු ධර්මයක් අද ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන විශේෂයෙන්ම හැම මාසික වාගේ මේ ආකාරයෙන් දානය දෙනවා. දානේ දීම තුළින් ලැබෙන්නේ අත්වශ්‍යම ලෞකික සත්‍ය සම්පත් බහුබෝම සත්‍ය සම්පත් ලැබීමට හේතු වන කුසලයක්. මේ දානයක් දී මේ කුසලයේ නිවන සඳහා උපයෝගී කර ගැනීමට කෙසේ පිළිපැදිය යුතුද පිළිදැරේ පිළිපැදිය යුතුද කියන කරුණ අද කියා දීමට බලාපොරොත්තු වෙන එක ජීවිතයට මේක නිසා එකතු කර ගන්නට ඕන. දානයක් දීමින් ලැබෙන ලෞකික සත්‍ය සම්පත් නිසා සමහර විට ඒ ලෞකික සත්‍ය සම්පත් පාදක කරගෙන කෙනෙකුට නිවන් යාමට අවශ්‍ය ගුණධර්ම දියුණු කර ගැනීමට හැකියාව ලැබෙන බැවින් ඒ ලෞකික මේ සම්ප සම්පත් නිසාම නිවන් ලැබීමට ඒවා උපයෝගී වෙන නිසා කෙනෙකුට කියන්න පුළුවන් දානයක් දීමේ කුසල ශක්තිය වක්‍ර වශයෙන් නිවන් ලබා දීමට හේතු වෙනවා කියලා. කෙලින්ම ඉතිදුවම එතෙල්ලේම දානයක් දීමේ කුසලයේ කල්දාවත් නිවන් ලබා දීමට හේතු වන්නේ. ඒකෙන් ලැබෙන්නේ ලෞකික සත්‍ය සම්පත් භවෝග සත්‍ය සම්පත් පමණයි. එතකොට ඒ ලැබෙන ලෞකික භවෝග සත්‍ය සම්පත් නිසා සමහර විට ඒකම හේතු වන්නට පුළුවන් දුගති ගාමී වන්නටත්. එහෙනම් බුදුරජාණන් වහන්සේ වැඩ සිටින කාලයේදී රෝදීය කියලා බමුණේ බ්‍රාහ්මණයෙක් හිටියා. මම හිතන්නේ 84 කෝටියක් දුර ධනෙ තිබුණා කියලා පොත්වල තිබෙන්නේ. ඒ ධනෙටම ධනෙ ලැබුණේ ඉස්සරහට දෙන්න මොකද දන් දීමේ කුසලයේ විපාකයක් වශයෙන්. ඒ ධනෙටම මස්සුකම් කරගෙන ඉඳලා ඒ ගෙදරම බල්ලෙක් කියලා එකදිච්ච ආකාරයේ ඒ දහම් පොත්පත්වල දක්වා තිබෙනවා. ඒ අපුත්තක කියලා බ්‍රාහ්මණයෙක් හිටියා. ඒ මිනිහට 84 කෝටියක් දානේ තිබුණයි කියලා දක්වා තිබෙනවා. පස්සේ බුදු කෙනෙකුට දානයක් දීමේ කුසල විපාක ශක්තියෙන් ඒක ලැබිලා තියෙනවා. නමුත් ඒවා පරිභෝග කරන විට තමා හරියට පරිභෝග කරන්නෙත් නැතු ඒවා කෙරෙහි බුද්ධම විදිහට බැඳිලා ඉඳලා ඒවා කෙරෙහි මසුරුකමින් යුතුව කටයුතු කරලා මැරුණට පස්සේ අපාය ඉපදුනයි කියලා බුදුහාමුදුරුවෝ ප්‍රකාශ කළා. කියන්නේ ලෞකික සත් සම්පත් දානයක් දීමෙන් ලැබෙනවා. ඒ ලැබෙන ලෞකික සත්‍ය සම්පත් වැරදි විදිහට පරිභෝග කිරීම තුළින් දුගතිගාමී වෙන අවස්ථා අනන්තවත් තිබෙනවා. ඒ නිසා තමන් සතු යම් කිසි ලෞකික සත්‍ය සම්පත් බහුභෝග සත්‍ය සම්පත් තියෙනවා නම් කල්පනා කරන්න තෝරන මේවා අපි අතීතයේ කළද දානමය පුණ්‍ය කර්ම වල විපාකයක් වශයෙන් ලැබිච්ච දේවල් මේ පුණ්‍ය කර්ම වල විපාක ශක්තියෙන් සේවිලා ගෙවිලා යනවා. ඒක නිසා අලුතෙන් දානමය පුණ්‍ය කර්මයන් ඉදිරියට කරන්නටත් ඕනේ. ඊට අමතරව මේ එකක්වත් මේ වස්තු මම හෝ මගේ කියලා ගන්නට දේවල් නෙවෙයි. මේ සියල්ලම නැති වෙන අවස්ථාවක් තිබෙනවා. මේ සියල්ලම අතහැර දාලා යන්නට සිදු වෙන අවස්ථාවක් එනවා. එම නිසා මේ වස්තුවෙන් ඉහළම ප්‍රයෝජනය ගන්නට ඕන තමනුත් ඒ වගේම දානවාදී පුණ්‍ය කර්මයන් කරන්නටත් ඕන. මේ වස්තුන් පාදක කරගෙන නිවන ලැබීම සඳහා අවශ්‍ය ගුණධර්ම සම්පූර්ණ කර ගැනීමටත් මේ ලැබිලා තියෙන ලෞකික සත්‍ය සම්පත්ම උපයෝගී කර ගන්නට ඕන කියලා ඒ විදිහට නුවණින් සිතලා ඒ සමාසතු සුළු වශයෙන් හෝ මහත් වශයෙන් තියෙන ඒ ලෞකික සත්‍ය සම්පත් පරිභෝග කරන්නට පුරුදු පුහුණුවන්නට ඕන. නැත්නම් ඒකම තමාට අනිෂ්ට විපාකයක් ගෙන දෙන්නට පුළුවන්. එතකොට එංගලිස්සා ලෞකික සත්‍ය සම්පත් නෙවෙයි අපි බලාපොරොත්තු වන්නේ නිවන් ලබා ගැනීමටයි. දානයක් දීලා නිවන් ලැබේවා කියලා හාමුදුරුවෝ කීවත් තමන් ප්‍රාර්ථනය කළත් එහෙම දානයක් දීමේ කුසල ශක්තිය නිවන් ලබා ගන්න එකක් නෙවෙයි. ඒ නිවන් ලබා ගැනීමට නම් දානන් දත්තා තම පත්‍යෙක්ති කියලා පාඩයක් තිබෙනවා. දානයක් දීලා ඒක ප්‍රත්‍යවේක්ෂා කරන්නට පුරුදු පුහුණුවන්නට ඕන. ප්‍රත්‍යවේක්ෂා කරනවා කියන්නේ නුවණින් සිතනවා, නුවණින් විමසා දකිනවා කියන එකයි. එතකොට දානයක් දීමේදී ඒකෙන් ලැබෙන කුසල ශක්තිය විවිධාකාරයකින් ප්‍රත්‍යවේක්ෂා කරලා නුවණින් දකින්න පුළුවන්, අවබෝධ කර ගන්නට පුළුවන්. අනිත්‍ය වශයෙන් දකින්නට පුළුවන්, දුක් වශයෙන් දකින්නට පුළුවන්, අනාත්ම වශයෙන් දකින්නට පුළුවන්, ඒ වගේම ධාතු වශයෙන් දකින්නට පුළුවන්, හේතුඵල ධර්මතාවයන් වශයෙන් දකින්නට පුළුවන්, පටිච්චසම්පාද ධර්මතාවයන් වශයෙන් අවබෝධ කර ගන්නට පුළුවන්. නැත්තම් චතුරාර්ය සත්‍ය ධර්මයට නඟලා ඒක ප්‍රත්‍යවේක්ෂා කරන්නට පුළුවන්. මේ විදිහට විවිධාකාරයෙන් ප්‍රත්‍යවේක්ෂා කර හැකි ආකාරක දෙයක්. ඒ අතුලින් සමන්නට කරන්නට පුළුවන් එකක් තෝරාගෙන ඒ ක්‍රමයට අනුව
ඕනෑම කුසල කර්මයක් කළා ප්‍රත්‍යක්ෂා කරන්නට පුරුදු පුහුණු වෙන එක ඉතාමත්ම සුදුසුයි. එහෙම කිරීමෙන් ඒ කුසල කර්මයේ හේතු වශයෙන් නිවන් ලබා ගැනීමට හේතු පාදක කරගන්නට පුළුවන්. ඒ ප්‍රත්‍යක්ෂා කරන විට බොහෝ විට ඇතිවන්නේ විදර්ශනාමය සිතිවිලි පරම්පරාවක්. ඒක විදර්ශනා භාවනාව හා සම්බන්ධ සිතිවිලි. ඒක නිසා කෙල්ලේම ඒ කුසල ශක්තිය නිවන් ලැබීමට උපයෝගී වෙනවා, උපනිශ්‍රය වෙනවා. එතකොට අනිත්‍ය වශයෙන් අපි ප්‍රත්‍යක්ෂා කරන එක මෙන් කියන්නම්, ඒක සෑම දිනකටම කරන්නට පුළුවන් කාරණාවක්. ධානයක් දීමේදී සිදුවන ක්‍රියාදාමය මොකද්ද? කායික ක්‍රියා සිදු කරනවා, වාචික ක්‍රියා සිදු කරනවා, මානසික ක්‍රියා සිදු වෙනවා. ඔය කායික වාචික මානසික ක්‍රියා සිදුවීම හැර ධානයක් දීම හෝ වෙනත් කුසල කර්මයක් කිරීම කියලා වෙනත් දෙයක් නැහැ. ඕනෑම කුසල අකුසල කර්මයක් සිදු කරන විට ඔය ක්‍රියා තුනෙන් එකක් හෝ කීපයක් හෝ ඔක්කොම හරිය ළමයි සිදුවන්නේ. එතකොට මේ දානේ සම්බන්ධයෙන් කතා කරනවා නම් දානේ දීමට පරමින්ම සිතක් පහළ වෙනවා. ඒකයි අර චේතනහම් වික්කේ කම්මං වදාමි චේතේත්වා කම්මං කරෝති කායෙන් වාචා මනසා කියලා දක්වලා තියෙනවා. මහණෙනි මම චේතනාවමයි කර්මය කියන්නේ. ඒකේ චේතනාවක් ඇති කරගෙන කායෙන් සිතින් වචනයෙන් යන තුන්දරෙන් කායික හෝ මානසික හෝ වාචික ක්‍රියා කරමින් කුසල කුසම කර්ම රැස් කරනවා. එතකොට ඒ දානේ දීමට චේතනාවක් පහළ වුණා. ඒ චේතනාව පහළ වෙච්ච නිසා දානයක් දීමට සිත පෙළඹුණේ. ඊට පස්සේ දානය දීම සම්බන්ධයෙන් විවිධ සිතිවිලි ඇති වෙනවා. මොනෙක් ආකාර සිතිවිලි. මේ සිතිවිලි ඔක්කොම මනසින් කරන මානසික ක්‍රියා. ඒවා කුසල. ඒ මානසික ක්‍රියා කරන විට කුසල පාසික චෛතසික ධර්ම ඒ සිතිවිලි හා සමග සම්ප්‍රයුක්ත වෙනවා. එතකොට දානය දීම සම්බන්ධයෙන් විවිධ වාචික ක්‍රියා සිදු කරන වචනයෙන් ඔයක දේවල් කියනවා. ඒ වාචික ක්‍රියා කිරීමටත් අර සිතේ තියෙන කැමැත්ත නැත්නම් ඒවා වාචික ක්‍රියා සිදු කිරීමට අවශ්‍ය චේතනාව තිබෙන්න ඕන. ඊළඟට දානෙ දීම සම්බන්ධයෙන් නොඑක ආකාරයේ කායික ක්‍රියා සිදු කරනවා. එළවණු ආදී සංසුද්ධ කරනවා, කපනවා, වියනවා, පිසිනවා, බෙදෙනවා, විවිධාකාර කායික ක්‍රියා කරනවානේ. මේ සෑම කායික ක්‍රියාවක්ම කරන්නට චේතනාව ප්‍රමුඛ වන්නට ඕන. එතකොට මේ කායික ක්‍රියා සිදු කරලා ඉවර වෙනකොටම ඒ කායික ක්‍රියාවේ සංසතිය අවසානයටපත් වෙනවා. දැන් අපි උදාහරණයක් කිව්වොත් අපි හිතමු එළවලුවක් කපනවා කියලා. ඒ කැපීමේ ක්‍රියාව ඉවර වෙනවා. ඒක ඉවර කපලා ඉවර වෙනකොටම. එතකොට සෑම අපි හිතමු එළවලුවක් කපන්න 25ක් විතර ඒක කපන්න ඕනේ කියලා. පළවෙනි කැපීම කපලා ඉවර වෙනකොට ඉවරයි. දෙවෙනි කැපීමට යනකොට පළවෙනි කැපීම ඉවරයි. තුන්වෙනි කැපීම කපනකොට අර පළවෙනි දෙවෙනි කියන ඒවා ඔක්කොම ඉවරයි. හතරවෙනි කැපීම කපනකොට කණින් තිබෙන ඒවා ඔක්කොම ඉවරයි. මේ විදිහට ඒ කැපීමේ ක්‍රියාවේ ක්ෂණික වශයෙන් පවත්නා වූ අනිත්‍යතාවයක් තිබෙනවා. ඒ වගේම මේ කැපීමේ ක්‍රියාව ඉවර වෙනකොට සම්පතිය කැපීමේ දිගටම පවත්වාගෙන ආපු ස්වરૂපය එකක් තත්ත්වය නැත්තටම නැති යනවා. ඒක නිසා ඒ සෑම දානය දීම සම්බන්ධයෙන් සිදු කළ ක්‍රියාව කායික ක්‍රියාව සිදු කරන විටම ওই විදිහට ශනික අනිත්‍යතාවයකුත් තමන්ට දකින්නට පුළුවන් වන්නට ඕනේ. ඒ සිදුව ශනික අනිත්‍යතාවයෙන්ම සන්තති අනිත්‍යතාවය කුසිත ඇති වෙනවා. ඒ සන්තති අනිත්‍යතාවයත් දකින්නට පුළුවන් වෙන්නට ඕනේ. දානයක් දීලා ඊට පස්සේ විවේක තියෙන වෙලාවටයි මේවා කල්පනා කරලා නොනින්ම අවබෝධ කරගන්නේ. දෙන අවස්ථාවේදී කර කර ඉන්නට බෑ. ඒක කරන්නට අතිවේගව ප්‍රඥාවක් තියෙන්නට ඕනේ. එහෙම ඉතාම අල්පයි. එම නිසා දානයක් දුන්නාට පස්සේ දානන් දත්තා සම්පච්චයකදී කිවිකයි මාමුල දීම දානයක් දීලා ඒක ප්‍රත්‍යක්ෂ කරන්න. එතකොට ඒ කායික ක්‍රියා මොන දෙයක් කළත් ඒ විදිහට සෑම එකක්ම ඉවරයි අනිත්‍යට යන. වාචික ක්‍රියාත් එහෙමයි. දානය දීම සම්බන්ධයෙන් සිදු කර සෑම වචනයක් පාසාම ඒ වචනය නැති යනවා. ඒ වගේම යම් කිසි දෙයක් ක්‍රීමට අපි වචන රාශියක් පාවිච්චි කළා නම් සෑම වචනයක්ම නැති යාමේ සම්පතියේ ශනික අනිත්‍යතාවයේ නිසාම වචන පිට කරලා ඉවර වෙනකොට ඒ පිට කරලා තියෙන වචන පිට කරපු ඔක්කොම දේවල් නැති වෙනවා. සම්පති අනිත්‍යතාවයකටත් පත් වෙනවා. එතනත් තියෙනවා ශනික අනිත්‍යතාවයක් හා සම්පති අනිත්‍යතාවයක් කියලා දෙකක්.
මේ වගේම තමයි මානසික ක්‍රියා කරනකොට සෑම මානසික ක්‍රියාවක් කරනකොට සිතිවිලි ඇති වී ඇති නැති වී නැති යාමස්තියෙන් සිදුවන්නේ. ඒ අවස්ථාවේදී සිතිවිලි ඇති වුණා, පැවතුණා නැති වුණා, ආශ්‍රිතක් ඇති වුණා, පැවතුණා නැති වුණා. මේ විදිහට ක්ෂණික වශයෙන් සෑම මොහොතක් පාසාම සිත නැති නැති යනවා. ඊට පස්සේ සිතිවිලි ටික සිතලා ඉවරුණාට පස්සේ සන්තතිය නැති යනවා. මේ විදිහට කායික වාචික මානසික ක්‍රියා සිදු කිරීමේදී සිදුවන ක්ෂණික අනිත්‍යතාවය ඒ වගේම සන්තති අනිත්‍යතාවය කියන දෙකම නුවණින් තමන් දකින්නට ඕන. දෙන්නේ කායික ක්‍රියා සිදු කරනකොටත් ඇත්ත වශයෙන්ම අර මානසික ක්‍රියාදාමයක් ඇති වෙ නැති නැති යාමක් තමයි තියෙන්නේ. වාචික ක්‍රියා සිදු කරනකොටත් තියෙන්නේ මානසික ක්‍රියාදාමයක් ඇති වෙ නැති නැති යාමක් තමයි තිබෙන්නේ. එම් ප්‍රඥාව තිබෙනවා නම් ඒ කායික සහ වාචික ක්‍රියා කරන විට ඇතු මානසික අනිත්‍යතාවය දකින්නට පුළුවන් නම් ඒකත් ඉතාමත් හොඳයි. මේ විදිහට ඒ දානයක් හෝ වෙන ඕනෑම කුසලයක් කිරීමේදී සිදු කායික වාචික මානසික කියන ක්‍රියාවන්ගේ අනිත්‍යතාවය මේ විදිහට නැති වී ගියා. දැන් එකක්වත් ඉතුරු වෙලා නැහැ, ඔක්කොම අනිත්‍යයි කියලා පසුවට දකින්නට පුළුවන්. ඒක ඇත්තෙන්ම අනිත්‍යයට ගියා, ඇත්තටම අනිත්‍යයට ගිය ස්වરૂපය තමයි අපි අවබෝධ කරන්නේ. මේ නැති දෙයක් අවබෝධ කරන්න යනවා නෙවෙයි, සිදු නොවු දෙයක් අවබෝධ කරන්න යනවා නෙවෙයි. ඒක මේ සම්තර දානයක් දීම සම්බන්ධයෙන් සිදුවෙනවා ඇති වෙනවා පංචස්කන්ධ ධර්මයක්. මේක දානයක් දීමට පමණක් නෙවෙයි, ඕනෑම කුසල අකුසල කර්මයක් කිරීමේදී සිදුවන ක්‍රියාදාමයකයි. අපේ ජීවිතේ පුරාම නිරන්තරයෙන්ම මේ පංචස්කන්ධ ධර්මයන් ඇති වෙ නැති නැති වියමක් කර වෙන දෙයක් සත්‍ය වශයෙන් නැහැ. යම් කෙනෙක් දන් දුන්නත්, බෝධි පූජා, බුද්ධ පූජා වැනි දෙයක් කළත්, වෙනත් කුසල කර්මයක් කළත්, භාවනාවක් කළත්, සෑම විටම ඒ සෑම අවස්ථාවකදීම පංචස්කන්ධ ධම්ම ඇති විය තේ නැති නැති යාම තමයි සිදුවන්නේ. එයා මේ බණහන විතර පංචස්කන්ධ ධම්ම ඇති විය තේ නැති නැති යාම තේ. දානීය දීම සම්බන්ධයෙන් අර චේතනාව පළමුවෙන් ඇති වෙනවා. දානයේ මේ විදිහට දානයක් දෙන්නවා, මේ බඩු ගන්නට ඕනේ, මේ වගේ හදන්න ඕනේ, මේ විදිහට ආදී විවිධ සිතිවිලි ඇති වෙනවා. ඒ චේතනාව ප්‍රමුඛ වූ සිතිවිලි. මේ ඔක්කොම සංස්කාර ස්කන්ධයක්. සංස්කාර ස්කන්ධයේ ඇති වී නැති වී නැති වී නැති යාම. ඒ නිසා දානයක් හෝ ඕනෑම කුසල අකුසල කර්මයක් සිදු කරන විට ඒ විදිහට සංස්කාර ස්කන්ධය ඇති වී නැති වී නැති වී නැති යනවා. එනකට දානය දීම සම්බන්ධයෙන් කතා කරනවා නම් විවිධ සංඥා ඇතියෙනවා. මේ අස්වල් දෙලවලු, අස්වල් පළතුර ආදී විවිධ ආකාරයෙන් සංඥා ඇතියෙනවා. තමා පිට කරනවා නම් මම වචන ඒවා පිළිබඳ හඳුනා ගැනීම ඇතියෙනවා. අන් අය කතා කරන ශබ්දේ වෙලාවේ හා සම්බන්ධයෙන් අහනවා නම් ඒ සංඥා ඇතියෙනවා, නැති යනවා. ඒ වගේ දානය දීම සම්බන්ධයෙන් විවිධ සංඥා ඇතියෙනවා. මේ අස්වල් සුගඳ, අස්වල් වර්ගය, අස්වල් රස, අස්වල් දී ආදී විවිධ ආකාරයේ සංඥා ස්කන්ධයක් ඇති වෙතින තියෙන තියෙනවා. එතකොට මේ දාන වස්තුන් දකින විට, ඒවා පිළියෙල කරන විට, නොඑක ආකාර ශබ්ද අසන විට, පිළිපිට කරන විට තමයි ඒවා දැනෙන්නේ විඥාන ස්කන්ධයක් ඇතිවීම නිසා. මේ දාන වස්තුන් දකින විට චක්ක විඥානය තියෙනවා. දාන වස්තුන් හා සම්බන්ධයෙන් කතා කරන විට සෝත විඥානය තියෙනවා. ඒ වතපය ශරීරයේ ගෑවෙන උට කා විඥානය තියෙනවා. දිවේ හැම ගෑවස් දස බැලීමට ලුණු හැඹුල්ලා ආදී දිවහා විඥාන ඇති වෙනවා. සුබඳ ආදී ඒවා දකින වදින විට ගහන විඥානය ඇතිලා මේ විදිහට. ඊට අමතරව මනෝ විඥානය අනිවාර්යයෙන්ම ඇති වෙනවා. විඥාන ස්කන්ධේ ඇති ඇති නැති නැති යාමකුත් ඒ දානමය පුණ්‍ය ක්‍රියා නිමවන තෙක්ම තීක්ෂිත වෙනවා. ඒක විඥාන ස්කන්ධේ ඇතිමින් නැති වීම යාමක්. එනකට දානයේ සහ සම්බන්ධයෙන් පහළවන යම් යම් වේදනාව සමහර විට දුක් වේදනාව පවා ඇතිවෙන්න පුළුවන්. දාන වස්තුවක් පිළිවෙල කරන විට විවිධාකාර කායික දුක් වේදනා ඇතිවන්නට පුළුවන්. ඒ දුක් වේදනා බොහෝ අවස්ථාවලදී නොසලකා හැරෙනවා. සමහර බොහෝ අවස්ථාවලදී දුක් වේදනාවට අමතරව උපේක්ෂා වේදනාවක් ඇති වෙනවා. ඊට අමතරව තවත් අවස්ථාවලදී සමහර විට සතුටගෙන දෙන සෝමනස් වේදනාවක් වත් ඇති වෙන්නට පුළුවන්.
මම මේ කරන්නේ තාමුසස් කුසල කර්මය මේකෙන් මේ විපාක ලැබෙනවා ජීවිතෙන් ඉහළ ප්‍රයෝජනක් ගන්න තැනයි මේ යන්නේ මේකෙන් මට ලෞකික උපාය සම්පත් ලැබීමට නිවන් සුව ලැබීමට මේ කුසල් ලැබෙනවා ආදී වශයෙන් සිත ඒවා කරනවා නම් එතකොට තමන්ගේ සිතට සෝමනස්සය සතුටක් ගෙන දෙනවා ඒක නිසා සෝමනස්ස වේදනාවක් ගෙන දෙන්නත් පුළුවන් කවර ආකාරයෙන් හෝ මේ විදිහට සෝමනස්ස දෝමනස්ස උපේක්ඛාව කායික දුක්ඛ සැප වේදනා ඕන එකක් ඇති වෙන්නත් පුළුවන් මේ වේදනා ස්කන්ධේ ඇති වෙති නැති වෙති යමක් එතකොට සිදි වෙනවා දානෙදීම සම්බන්ධ ඔය විදිහට විඥානයත් සංඥාවත් වේදනාවත් සංස්කාරත් කියන ඒ නාම ස්කන්ධ ඇති වෙමින් නැති වෙමින් යන විට ඒ හා සම්බන්ධවම ඒව ඇති වෙනකොට නැති වෙනකොටම ඒ හා සම්බන්ධ පහළවන කායික රූප කොටස තැදි වෙනවා පවතිනවා නැති වෙනවා අපේ සිතට අනුව රූප කොටස ඇති ඇති නැති නැති යනවා චිත්තජ රූප කියලා ඒවට කියන්නේ ඒ වගේම කර්ම චිත්ත ඉස්තු ආහාර කියලා රූප ඇති මේ හේතු හතරක් දක්වා තිනවා කර්ම නිසා රූප ඇති නැති යනවා චිත්ත නිසා චිත්තු නිසා ආහාර නිසා මේ රූප ඇති මේ සමුදයක් ඒ ආකාරයෙන් පොතල දක්වා තිනවා මේ මනුෂ්‍ය දෙනවා එතකොට සිතට අනුකූලව මේ කාකාර සිටිය අපි සිටුවා දානෙ දීම සම්බන්ධයෙන් සිටිනවා මේ සිතට අනුකූලව තමන්ගේ ශරීරයේ රූප කොටස තැතිමින් නැතිමින් යනවා මෙතන මේ පංචස්කන්ධ ධර්ම එතකොට මේ ඇති වෙන්නේ පවතින්නේ නැති වෙන්නේ මේක හරියට අවබෝධ කරගන්න තමන් ඕනෑම ක්‍රියාවක් සිදු කරන විට මේ පංචස්කන්ධ ධර්ම ඇති ඇති නැති නැති යාමක් හැර මෙතන වෙන දෙයක් නැහැ ඒ කුසල කර්මයේ සිදු කරන කෙනෙක් සත්‍ය වශයෙන් නැහැ. නමුත් කර්ම රැස්වීමක් තියෙනවා කර්ම රැස් කරන කෙනෙක් මෙතන නැහැ. ඒකයි තේරුම් ගත යුතුයි. කර්ම රැස්වීමක් තියෙනවා. නමුත් කර්ම රැස් කරන කෙනෙක් නැහැ. තමා මේ කුසල කර්මය කරනවා නෙවෙයි. මගේ කුසල කර්මය කියලා හිතනවා නම් ඒක වැරදි. මේ තමා කුසල කර්මය කරනවා මම කුසල කර්මය කරනවා මගේ කුසල කර්මය කියලා ආදී වශයෙන් හිතනවා නම් ඒක සංස්කාර ස්කන්ධයට අයත් නාම ධර්ම ටිකක්. වෙන දෙයක් නෙවෙයි තමන්ගේ හිතේ තියෙන සිතුවිලි ටිකක් විතරයි ඒක. ඒක නිසා එතන තියෙන්නේ පංචස්කන්ධ ධර්මයන්ගේ සංස්කාර ස්කන්ධයේ ඇතිවෙමින් නැතිවෙමින් යනවා. ඒක නිසා කොයි දෙයක් කරත් කුසලයක් හරි අකුසලයක් හරි මොනම දෙයක් කළත් මේ පංචස්කන්ධ ධර්ම ඇතිවෙමින් නැතිවෙමින් යාම තමයි තියෙන්නේ. භාවනා කරන විශේෂයෙන් තේරුම් ගන්න තෝරන භාවනා කරන්නේ තමන් නෙවෙයි. මම භාවනා කරනවා නෙවෙයි. මගේ භාවනාවක් නෙවෙයි. ඇත්ත වශයෙන්ම භාවනා කරන්නට ගනු ලබන අරමුණු ඒ අරමුණු නෙවෙයි. ඒක තේරුම් ගන්නවා දැන් මෙතනම මේ කරන්නේ භාවනාවක්. ඒ කියන්නේ මේ දානීය ප්‍රතිවිස්සා කිරීමත් එක්තරා ආකාරයකින් විදර්ශනා භාවනාවක්. ඒ නිසා ඒ අවස්ථාවේදී භාවනා කරන පුද්ගලෙක් නෑ. තමන් භාවනා කරනවා නෙවෙයි. එතෙන්දී සිදුවන්නේ පංචස්කන්ධ ධර්ම ඇති ඇති නැති නැති යාම. ඊට අමතරව භාවනාවට ගන්න ලබන අරමුණු තියෙනවා. ඒකෝ මෛත්‍රී කරනවායි කියලා සියලු සත්ත්ව සෝපත්ත්වා කියන. ඒ සියලු සත්ත්ව සෝපත්ත්වා කියලා හිතන සියලු සත්ත්වෝ කියන කොටස ලෝකේ වෙනම සත්ත්ව සම්මුති වශයෙන් සිටින එක වෙනම දෙයක්. නමුත් තමන්ගේ సంతාණය තුළ සිටිවිලි ටිකක් ඇති වී නැති වී යාමක් තමයි එතන තියෙන්නේ. සියලු සත්ත්ව සෝපත්ත්වා සිටිවිලි ටිකක් තියෙන්නේ. නැත්තම් මගේ බෛරී සත්ත්ව සෝපත්ත්වා ඒ සිටිවිලි ටික බෛරී සත්ත්ව පැත්තක ඇති ඉන්නවනම්. නමුත් තමන්ගේ සිත තුළ සිටිවිලි ටිකක් ඇති වීම හැර එතන වෙන දෙයක් නැහැ. තේරෙනවා මගේ හිතවත් සත්‍යෝ සෝපත්ත්වා කියලා අපි හිතනවා නම් හිතවත් සත්‍යෝ පැත්තක සිටිනවා ඒක වෙනම දෙයක්. නමුත් තමන්ගේ සිත තුළ සිටිනී ඇති නැති යාම පමණයි එතන සිදුවන්නේ. ඒ විදිහට මෛත්‍රී කරන විට උනන් සියලු සත්‍යෝ කිව්වට සත්‍ය වශයෙන් එතන තියෙන්නේ තමන්ගේ නාම ධර්ම ඇති ඇති නැති නැති යාම. නැත්තම් ආස්වාස් ප්‍රසාස අරගෙන භාවනා කරනවා කියමුකෝ. එතකොට තියෙන්නේ ආස්වාස් ප්‍රසාසයේදී අරමුණු ගන්න ඒ කුෂ්ණ ආයෝ ධාතු රූප කොටසක් ඒක අරමුණු කරගෙන විවිධ සිතිවිලි පහළ වෙනවා නාමස්කන්ධ පහළ වෙනවා එතන තියෙන්නේ පංචස්කන්ධ ධර්මයන්ගේ ඇති නැති නාම නැත්තම් අපි නම් බුදු ගුණ සිහිපත් කරනවා කියලා මේ බුදු ගුණ තියෙන්නේ බුදුරජාණන් වහන්සේ ගාව නෙවෙයි සත්‍ය වශයෙන්ම බුදුරජාණන් වහන්සේ ගාව බුදු ගුණ අනන්තවත් තිබෙනවා මේ බුදු ගුණ සිහිපත්
ප්‍රකාශ කරන විට තමන්ගේ සිත තුළ සිටිවිලි ටිකක් ඇති නැති යාම හර සත්‍ය වශයෙන් වෙන දෙයක් නෑ. සත්‍ය ඒකයි. ඒ සත්‍ය දකින්නට මේ බය වෙන්නට හොඳ නෑ. බුදුහාමුදුරුවෝගේ ශ්‍රද්ධාව නැතුව කතා කරනවා කියලා හිතන්නට හොඳ නෑ. බුදුහාමුදුරුවන්ගේ ගුණ අනන්තයි. ඒක වෙනම දෙයක්. නමුත් බුදුරජාණන් වහන්සේ ගුණ සිහි කරන විට අපගේ සිත තුළ නාම ධර්ම ඇති වී නැති යාමක් හර වෙන දෙයක් එතන නෑ. සත්‍ය ඒකයි. එතකොට බුදුගුණ සිහිපත් කිරීමට අපි භාවනාවට අරමුණට ගත්තේ බුදුගුණ නම් බුදුගුණ බව පංචස්කන්ධ ධර්මයක්. ඒ අනුව බලනකොට භාවනා කරන කෙනා කියලා කියන්නට කෙනෙක් නැහැ. පංචස්කන්ධ ධර්ම ඇති ඇති නැති නැති යන භාවනාවට ගනු ලබන අරමුණු කියලා දෙයක් නැහැ. ඒවත් පංචස්කන්ධ ධර්ම. තමන්ගේ පංචස්කන්ධ තමන්ගේ කියන්නේ මේ සම්මුතිය පිළිබඳ තමන්ගේ පංචස්කන්ධ ධර්ම ඇති වෙති නැති නැති යාමත් තියෙනවා. දැන් මේ අපි කරන්නේ ප්‍රත්‍යේක්ෂා කිරීම දානයක් දීලා. ඒ ප්‍රත්‍යේක්ෂා කරන තැනක් නැහැ. ප්‍රත්‍යේක්ෂා කිරීමක් තිබෙනවා. ඒ ප්‍රත්‍යේක්ෂා කරන තැනැත්තෙක් ඉන්නවා කියනවා නම් ඒක සම්පූර්ණයෙන් වැරදි. එතන තියෙන්නේ පංචස්කන්ධ ධර්ම ඇති ඇති නැති නැති යම්. මෙන්න මේක හරියට නුවණින් දැක දැක අපිට මේ දැන් මේක ගෙදරවල් වලට ගියාට පස්සේ මේක වෙලාව ටිකක් සිත සමාධි කරලා භාවනා කරනවා කියලා ඒ භාවනා කරන විට මේ ප්‍රත්‍යේක්ෂා කරන විට පහළවන්නේ තමන් මේ ප්‍රතිවිස්සා කිරීමක් නෙවෙයි තමන්ගේම පංචස්කන්ධ ධර්ම ඇති ඇති නැති නැති යමක් කියලා දකින්නට ඕන. ඒ දකින්කොට තමන්ට තේරෙන්නට ඕන මේ පංචස්කන්ධ ධර්ම කියන වචනේ ස්කන්ධ පහටම එක වචනයක් දැම්ම සංස්කාර කියලා. සංස්කාර ඇති ඇති නැති නැති යන එකද. එතකොට භාවනාවට ගනු ලබන අරමුණු පංචස්කන්ධ ධර්ම කියලා කිව්වා. ඒවට සංස්කාර කිව්වා. සංස්කාර සංස්කාර මර්මණු කරමින් ඇති ඇති නැති නැති යamati. මේ දානමය පුණ්‍ය ක්‍රියාව කියන්නේ සංස්කාර ගොඩක්. ඇති වූ හේතු නිසා ඇති වෙලා නැති වී ගිය දෙයක්. දාන වස්තු කියන්නේ ඔක්කොම සංස්කාර ගොඩක්. ඉතින් මේවා ගැන අපි සිතිවිලි පහල කරගන්නකොට ඒ සිතිවිලි සංස්කාර ගොඩක්. එතකොට දානේ ප්‍රත්‍යවේක්ෂා කරන අවස්ථාවේදී ප්‍රත්‍යවේක්ෂා කරන තමා සංස්කාර ගොඩක්. ප්‍රත්‍යවේක්ෂාවට බඳුන් වන දානමය වස්තු සංස්කාර ගොඩක්. නැත්නම් ප්‍රත්‍යවේක්ෂාවට බඳුන් වන අර කායික වාචික මානසික වශයෙන් ක්‍රියා කරන ලද ඒ ක්‍රියාදාමයන් ඔක්කොම සංස්කාර ගොඩක්. එතකොට මෙතන සංස්කාර ධර්මම සංස්කාර ධර්ම අරුමුණු කරමින් පවතිනවා. ඒ සංස්කාර ස්වરૂපය තමයි ඇති වෙනවා පවතිනවා නැති වෙනවා. නැවත ඇති වෙනවා නැවත පවතිනවා නැවත නැති වෙනවා. දිගින් දිගට ඇති වෙටි නැති නැති යන ස්වરૂපය තමයි සංස්කාර ධර්මයන්ගේ ගතිය ස්වභාවය. එතකොට තමන්ට තේරෙනවා නම් මේ භාවනා ඒ ප්‍රතිවේශා කරන අවස්ථාවේදී මේ වෙලාවෙත් මගේ මේ පංචස්කන්ධ ධර්ම මගේ කියන්නේ සම්මුති වශයෙන් එහෙම ඉතිහිතව කතා කරන්නට වෙනවා, ව්‍යවහාර කරන්නට වෙනවා. එතකොට එහෙම මගේ මේ පංචස්කන්ධ ධර්ම නැත්තම් මේ සංස්කාර ධර්ම මෙලෙසින් ඇති වෙනවා, මෙලෙසින් පවතිනවා, මෙලෙසින් නැතිය. මේක දකිනවා අපි මේ තමන්ගේ මේ ප්‍රතිවේශා කරන අවස්ථාවේදී. දානේ අපි උදාහරණයක් ගත්තොත් දාන වස්තු, දානමය පුණ්‍ය ක්‍රියාව ඔක්කොම සංස්කාර. අපි මේ සිහි කරන්නේ සංස්කාර ගොඩක් කියලා අපි ඒක දකිනවා. ඒ දකින්නේ සංස්කාර ගොඩක්. තමන් දකිනව නෙවෙයි, තමන්ගේ ප්‍රඥාවකින් මේක දකිනව නෙවෙයි. ප්‍රඥාව සංස්කාර ගොඩක්. ඒක තේරුම් ගන්න. එහෙම තේරුම් අරගෙන හරියට කරගෙන යනකොට තමන්ට තේරෙනවා මෙතන මොනවද තියෙන්නේ. කිසිවක් නැහැ. බුද්ධ සංස්කාර ධම්ම ඇති වෙනවා පවතිනවා නැති වෙනවා. සුද්ධ ධම්ම සමුප්පාදං සුද්ධ සංඛාර සම්පතින් සංඛාරා විබලිස්සanti තත්තක පරිදේවනා කියපු ගාථාවක් තියෙනවා. මේ ඇති වෙන්නේ බුද්ධ සංස්කාර ධම්ම පමණයි. සුද්ධ ධම්ම සමුප්පාද බුද්ධ සංස්කාර ධර්මමයි මේ ඇති වෙන්නේ, වෙන මොකක්වත් නෙවෙයි. සුද්ධ ධම්ම සමුප්පාදං සුද්ධ සංඛාර සම්පතින් සම්පති වශයෙන් මේ ඇති වෙති නැති නැති යන්නේ බුද්ධ සංස්කාර ධම්මමයි. සංඛාරා විභවිස්සanti මේ නැති වෙන්නේ සංස්කාර. එතකොට ඇති වෙන්නේ සංස්කාර, පවතින සංස්කාර, නැති වෙන්නේ සංස්කාර.
මේවා කෙරෙහි අපි උපාදාන කරනවා නම් මම මේ මගේ කියලා. මේවා හිතනවා නම් මේ හොඳ දේවල් වටිනා දේවල් අගේවත් දේවල් ආදී වශයෙන් තීරණය කරනවා නම් නැත්තම් කවර ආකාරයකින් ඒහා සම්බන්ධයෙන් අපි සිටිවිලි පහල කරන ඒ ඔක්කොම සංස්කාර ගොඩවල් වෙන කිසිවක් නෑ. එතකොට මේ සංස්කාර වල මොනවද ඇති හරය කියලා තමන්ට තේරුම් ගන්නට පුළුවන්කම තිබෙන්න ඕන. එහෙම ඇති වෙනවා, පවතිනවා, නැති වෙනවා. නැතුණාට පස්සේ නිරුද්ධ වෙලා යනවා, නිවිල යනවා. මොකක්වත් ඉතුරු වෙලා නැහැ. එතකොට මේ මොකක්වත් ඉතුරු නොවන මේ සංස්කාර ධම්ම වල මොන අගයක්ද, මොන හරයක්ද, මොක සාරයක්ද, මොන වටිනාකමක්ද, මොකටද මම මේවා උපාදාන කරන්නේ, මොකටද මම මේවා අගයන්නේ? යම්කිසි උපාදාන කිරීමක් තියෙනවා නම්, යම්කිසි අගීමක් තියෙනවා නම් ඒක සංස්කාර ගොඩක ඇති වී නැති යම පමණයි. එතකොට මේ සංස්කාර ඇති වෙවි ඇති වී නැති වී නැති යම. මෙන්න මේ ඇති වෙමින් නැති වෙමින් යන සංස්කාර දෙසම එවිට සිටින් ප්‍රඥාව තියෙනවා නම්, සමාධිය තියෙනවා නම් බලාගෙන ඉන්නට පුළුවන්. එහෙම බලාගෙන ඉන්නකොට මේ ඇති වී ඇති පැවති නැති වී නැති යන සංස්කාර ඔක්කොම මේ මොහොතේ දැන් තිබෙනවා, දැන් පවතිනවා, දැන් නැති වෙනවා. ඊළඟ ශ්‍රණය වෙනකොට අපි මේක ශ්‍රණයක් කියන්නේ ඊටාම සුළු කාල පරිච්ඡේදයකට කියන වචනය. මේ ශ්‍රණයේ තිබුණු නාම රූප සංඛ්‍යාත නැත්නම් මේ පංචස්කන්ධ ධම්ම සංඛ්‍යාත මේ සංස්කාර ගොඩවල් මේ මොහොතේම නැති වෙනවා. ඊළඟ මොහොත වෙනකොට අලුත් සංස්කාර ගොඩක් තියෙනවා. පංචස්කන්ධ ගොඩක්, අලුත් නාම රූප ගොඩක්. එතකොට මේ මොහොතේ තිබුණු සංස්කාර ඊළඟ ශ්‍රණය වෙනකොට මේ මොහොතේ තියෙන සංස්කාර අතීතයට ගිය දේවල්. ඊළඟට දැන් මේ දෙවෙනි ශ්‍රණය අනාගතය කියලා අපි ගත්තොත් එහෙම මේ තප්පරයකින් ලක්ෂයකින් ගාවක් විතර කාලයක් මේ ශ්‍රණය කියන්නේ අපි. එතකොට දෙවෙනි ශ්‍රණය අනාගත කාලය කියලා ගත්තොත් එහෙම ඒක එනකොටම අනාගත ශ්‍රණය එනකොටම ඒක පහු වෙලා යනවා, අතීතයට දිවෙනවා ඊළඟ අනාගත ශ්‍රණය එනකොටම. දැන් මේ මොහොත ඇති වුණා, පැවතුණා, නැති වුණා, ඊළඟේ අනාගතේශනේ ආවා. ඒ අනාගතේශනේ එනකොට මේ මොහොතේ පැවති නාම රූප සංස්කාර ධර්ම ඔක්කොම නිරුද්ධයි. එතකොට අනාගතේශනේ කියලා අපි යමක් කියවා නම් ඒක කියන්නටත් ඉස්සෙල්ලා අනාගතේශනේ නිරුද්ධ වීලා යනවා, තවත් අනාගතේශනේ ඊට පස්සේ එනවා. ඊට පස්සේ අනාගත ශ්‍රණය අනුව බලනකොට අර අපි මේ මොහොතේ අනාගත ශ්‍රණය කියලා දකින එක අතීතයට දිව යන දෙයක් වෙනවා. වේගෙන් වේගෙන් අතීතයට දිවගෙන දිවගෙන යන ස්වરૂපයක් Tamanට දකින්න පුළුවන් වෙන්නට ඕන. ඔය විදිහට අර විදිහට සංස්කාර ධර්මම ඇති වෙනව නැති වෙනව කියන අවබෝධයෙන් ඉඳී ඇති ඇති නැති නැති යන සංස්කාර දෙස බලන සිටින විට සෑම ක්ෂණයක් පාසාම අනාගතය අතීතයට දිව යනවා, වර්තමානය අතීතයට දිවෙනවා. මේක ටිකක් ගැඹුරුයි, ටිකක් අවබෝධ කරගන්න බලන්න. වර්තමාන ක්ෂණයේ සෑම මොහොතකම අතීතයට දිවෙනවා. අතීතය දිවෙනකොටම මේ වර්තමාන ක්ෂණය අනාගතයයි කියපේක වර්තමානයක් බවට පත් වෙනවා. ඒකත් අතීතයට දිවෙනවා. ඒක නිසා වර්තමාන අනාගත වශයෙන් අපි සැලකුවු මේ සෑම ක්ෂණයක්ම අතීතයට දිවෙනවා. කිසිවක් ඉතිරිවන්නේ ඒ දිවගිය දැන් විනාඩි 5කට ප්‍රථමයෙන් දිවගිය සංස්කාර දෙස ආපසු ඇරි බැලුවොත් දැන් කිසිවක් ඉතිරි වෙලා නැහැ. ඔක්කොම නිරුද්ධ වෙලා ගිහිල්ලා. විනාඩි 4කට උඩ දී ගියපෝ නැති ගියේ සංස්කාර දෙස බැලුවොත් දැන් කිසිවක් ඉතිරි වෙලා නැහැ. ඔක්කොම නිරුද්ධ වෙලා ගියා. විනාඩි 3කට උඩ දී, විනාඩි 2කට උඩ දී, විනාඩි 1කට උඩ දී බලපු සංස්කාර ඔක්කොම හුළඟ පාස්ලා ගියා වගේ. හුළඟ පාවිලා ගියා වගේ. ඔක්කොම නිවිලා ගිහිල්ලා නැතිලා ගිහිල්ලා. විනාඩියක් නෙවෙයි විනාඩි භාගයක්, විනාඩි භාගයක් නෙවෙයි තප්පර 15ක්, තප්පර 10ක්, තප්පර 5ක්, තප්පරයක්. තප්පරයක් නෙවෙයි ශ්‍රණයක්. සෑම ශ්‍රණයක් පාසා මේවා අනිත්‍යයට යනවා. මේ අනිත්‍යයට යන සංස්කාර ධර්මවල මොකක්ද මම හෝ මගේ ආත්මය කියලා ග්‍රහණය කරන්නට තියෙන්නේ? මොකද්ද මේකේ සදාකාලික වශයෙන්, දුර වශයෙන්, ස්ථිර වශයෙන් පවත්නව ධර්මයක් තියෙනවා කියලා කියන්නේ.
මොකද්ද මෙතන මම කියලා කෙනෙක් සිටිනවා, ස්ත්‍රියක් සිටිනවා, පුරුෂයෙක් සිටිනවා, ආත්මයක් සිටිනවා, ආත්මයක් තිබෙනවා ආදී වශයෙන් කියන්නේ. මෙද සෑම විටම ඇති ඇති නැති නැති යනවා නම් එතකොට මේ සත්‍ය වශයෙන් මෙහෙම ආත්ම කියලා සත්‍යය කියලා මම කියලා ගන්නට කිසිවක් ඉතිරවන්නේ. මෙන්න මේ දෙස එතකොට බලන ඉන්නුනේ අවබෝධයෙන් යුතු. මේ බලන ඉන්නු මේ ධර්ම නිරුද්ධ වියන. මේ නිරුද්ධ වී ගියාට පස්සේ සිත නිස්සල වෙලා නිවියාමක් තියෙනවා. ඊට පස්සේ ඒක මිනිස්සු අල්ලනවා. දැන් මම මේ තත්යකටපත් වුණා නැත්නම් තෝවා වුණා ඵලයකටපත් වුණා ඔන්න ඔතනල්. ඔතන තියෙන්නේ සංස්කාර ගොඩක්. මේක දකින්නට බයවන්නට එපා. නිවන කියන්නේ සංස්කාර ගොඩක්. අසංකත අසංකත කියලා වචන දෙකක් දක්වලා තියෙනවා. සංකත කියන්නේ නිවන හැර අනිත් ඔක්කොම දේවල් අසංකත කියන්නේ නිවනේ කියලා දක්වනවා. එහෙමයි පොත්වල දක්වලා තිබෙන්නේ. එහෙමයි පිළිගත් සම්ප්‍රදායික මතය. දැන් අපි කියන්නේ ඒක ටිකක් එහා යන තැනක්. දැන් අපි හිතමු මේ විදිහට කටයුතු කරන කෙනෙකුගේ සිත නිවනටපත් වුණා, ඵලයකට සිතපත් නැහැ කියලා. ඒ ඵලයටපත් වෙලා සිටින විට කිසිත් නැති හිස්සු නිර්වාණ ධාතුව සිතට ආරමුණු වෙනවා. සිතේ ප්‍රඥාවක් තියෙනවා. ඒකත් හැම වෙලාවෙම පවතින දෙයක් නෙවෙයි. ඒක නැති වී යන එක නැති වී යනවාමයි. දවස පුරාම තියෙනවා නෙවෙයි, ජීවිතේ පුරාම තියෙනවා නෙවෙයි. අදිස්ථාන කළා නම් කාලයක් ඒ කාල පරිච්ඡේදය තුළ පමණයි තිබෙන්නේ. අදිස්ථාන නොකළා නම් සුළු කාල වේලාවක් ඒක එක්කෙනාගේ සමාධි මට්ටමකට ඒ කාල වේලාව රඳාපවතින ඒ කාල වේලාව තුන නැති වෙලා ඇති. දැන් ඊයේ පල සමවතේ සම්වේදලා නිවන් සුවඳ දැක්කනම් ආදේව ඇති ඉතුරු වෙච්ච දෙයක් නෑ. එදා පල සමවතින් අපි නැති කරප සම්වෝධම්ම නැවත නූපදීන ආකාරය නැති වෙච්ච එක වෙනම දෙයක්. නමුත් නිර්වාණ ධාතුව කියලා යම් කෙනෙක් අත්දකිනවා නම් ඒ අත්දකින අවස්ථාවේදී තියෙන්නේ විඥාන ස්කන්ධයේ ප්‍රවත්මක් නාම ස්කන්ධයේ ප්‍රවත්මක්. විඥානයේ ප්‍රවත්මක් නැත්නම් අපිට කිසිවක් අත්දකින්නට බෑ. අද නින්දට ගිය කෙනෙක් නම්, සී නැති වෙච්ච කෙනෙක් නම්, එවැනි කෙනෙකුට කවදාවත් ධ්‍යානයකට යන්නත් බෑ, නිවනට සිතපත් කරගන්නත් බෑ. නිවන කියන්නේ නින්දට ගිය වාගේ තත්ත්වයක් නෙවෙයි නියම්. දැනීමක් පවතින තත්ත්වයක්. දැනීම කියන්නේ විඥාන ස්කන්ධයේ ප්‍රවත්ම පංචස්කන්ධයේ ප්‍රවත්ම එතන තියෙනවා. පංචස්කන්ධයගේ ප්‍රවත්ම එතන තියෙනවා. විඥානයේ පවතින්නේ එතන තියෙන විඥානයේ පවතින්නේ රූපස්කන්ධය ඇසුරු කරගෙන. විඥානයේ තනියම ඉන්නට බෑ. විඥානයේ එතකොටම සංඥාවකුත් ඇතිනවා. ඒ මොකක්වත් නැති එක දැනෙන ගතියම සංඥාවක් බවට පරිවර්ත වෙනවා. ඒහා සංප්‍රයුක්ත වෙද්දී සියුම් වේදනාවක් තියෙනවා. වේදනා ස්කන්ධේ ප්‍රයත්නක් තියෙනවා. ඒහා ඒ තිතහ පැවැතෙන චෛතසික ධර්මයන්ගේ සංප්‍රයෝගයක් එතන තියෙනවා. ඒකෙත් ඒ චෛතසික ධර්මයන්ගේ යෙදিলা තියෙනවා එතන. ඒ නිසා සංස්කාර ස්කන්ධේ ප්‍රයත්නකුත් තියෙනවා. ඔතන තියෙන්නේ සංස්කත සංස්කාර ගොඩක්. ඒක නිසා ඒකත් අපි අල්ලනවා නම්, උපාදාන කරනවා නම් ඒකත් මූලකම. ඒකත් මේක සංස්කාරයක් ඇතිනවා පැතිනවා නැතිනවා. මම නෙවෙයි, මගේ ආත්මයක් නෙවෙයි කියලා දකින්න ඒලයි. ඒ දකින විට මුළු ඇඟම සීතලලා සිත සීතලලා නිවීමකට පත්ති. ඒ නිවීම මේට පෙර ජීවිතේ කවදාවත් නොලදපු නිවීමක් විය හැකියි. ඒ මොනවත් අපිට කියන්නට පුළුවන් අපේ සිතේ නිවුණා කියලා. නිවුණා කියන එකට වෙන වචනයක් තියෙනවා නිවණය කියලා. මේ ආකාරයෙන් මේ ප්‍රත්‍යවේක්ෂාගෙම තුලින් කෙනෙකුට මේ ජීවිතයේදීම නිවන් අවබෝධ කරගන්නට පුළුවන්. ඒක මේ ජීවිතයේදීම නිවන් අවබෝධ කරගැනීමට හේතු වෙනවා නම් ඒ කුසල ශක්තිය අනාගත භවයකදී කවදා හෝ දිනයකදී නිවන් අවබෝධ කිරීමට උපනිශ්‍රේවණය කරනසක මේක ඒකාන්ත වශයෙන් සිදුවේ. ඒක නිසා දානයක් දීලා ඒ ආකාරයෙන් ප්‍රත්‍යේක්ෂා කිරීමේ කුසලය තමාට නියත වශයෙන්ම නිවන් ලබා දීමට හේතු වෙනවා. දානයක් දීලා නිවන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කිරීම කලකට නිවන් ලැබෙන්නේ නැහැ. ඒක නිසා ඒ විදිහට කරන්නට බලන්න. අපි මේ එක ආකාරයක් කියවේ අනිත්‍ය වශයෙන් ප්‍රත්‍යවේක්ෂා කළ හැකි ආකාරයක්.
ඉතින් ඕවා තව කියන්න පුළුවන් හේතුඵල වශයෙන් ධාතු වශයෙන් නැත්නම් මෙතෙන් දෙක ක්‍රියාත්මක වුණු පටිච්චසමුප්පාද ධර්මයේ ක්‍රියාදාමයන් වශයෙන් අවිද්‍යා පත්‍ය සංඛාර ආදී වශයෙන් නැත්නම් වදන කතාවක් කියන්නට පුළුවන් අපිට මේ දුක්ඛ සත්‍ය සමුදය සත්‍ය ආදී වශයෙන් මේ ජතතරාගය සත්‍ය දනංගලව කියන්නට පුළුවන් සෝවිසිතත්‍ය දනංගල කියන්නට පුළුවන් වේදාකාණෙන් කිය හැකි ආකාරය තියෙන එක එක්කෙනාගේ ප්‍රඥාව මට්ටමටයි ඒව විනිවිද දකින්න පුළුවන් ශක්තිය ලැබෙන්නේ ඒ නිසා හැමෝට මේවා කරන්නට බැහැ ඒවා කරන්නට තියුණු ප්‍රඥාවක් අවශ්‍ය වෙනවා ඉතින් මේ කියපු කාරණා කරන්නට එච්චරම් ප්‍රඥාවක් අවශ්‍ය නැහැ එතකොට මේ දක්වා මේ ඇයිද කිව්වේ ජීවිතයේ මේ අනන්තවත් දාණය දීලා තියෙනවා දාණයන් දීලා ඉවර ප්‍රාර්ථනා කරලා තියෙනවා නිවන් ලැබේවා කියලා ඒකේ ප්‍රාර්ථනේ කාට නිවන් ලැබෙන්නේ දාණයක් දීමින් ලැබෙන්නේ ලෞකික භවෝෂක සම්පත් පමණයි ඒවා වක්‍ර වශයෙන් ප්‍රයෝගික වෙනවා නිවන් ලබා ගැනීමට ඉදිරියම එකෙල්ලේම නිවන් ලබා ගැනීමට හේතු වන්නේ වක්‍ර වශයෙන් ප්‍රයෝගික කරගන්නට පුළුවන් හේතු වෙනවා නෙවෙයි උපයෝගී වෙනවා නෙවෙයි ඒක අමතර වේ දානියක් දීමෙන් ලැබෙන ලෞකික සතු සම්පත් වැඩි ආකාරයෙන් පරිභෝග කිරීම තුළින් දුගති ගාමි වෙන්නටත් අවස්ථාව තිබෙනවා. ඒක නිසායි අපි මේව ප්‍රතිවෙස්සා කරන්න ඕනේනේ. දානියක් දීම පමණක් නෙවෙයි ඕනෑම කුසල කර්මයක් කරලා ඒවා ප්‍රතිවෙස්සා කරන්න. කුසල කර්මයකට පමණ නෙවෙයි බැරදීමකින් අදී අකුසල කර්මයක් කරත් ඒකත් ප්‍රතිවෙස්සා කරන්න. අකුසල ධම්ම කුසල ධම්ම සාරමන පචේන පච්චයෝපති කියලා බුදුහාමුදුර දක්වපු පාඩය තියෙන අකුසලයක් කරලා ඒක අරමුණක් කරගන්න කොෂලයක් කරගන්නට කියන එකයි අදහස්. ඒකකින් ගැඹුරු කතාවක් ඔය විශේෂපත්‍ය විස්තර කරනකොට දෙන්නා. ඒක නිසා අකුසලයක් කරලා තමයි ඒකුණත් ප්‍රත්‍යේශා කරන. ඒ ප්‍රත්‍යේශා කරනකොට ඒ අකුසලය අරමුණක් කරගන්නවා කුසලමය විදර්ශනාමය කුසල චිත්තකෙටි ටිකක් ඇති කර ගැනීම සඳහා. ඒක නිසා ඒ ප්‍රත්‍යේශා කිරීම කරන්නට පුළුවන් ඒ කරන විට අපි මේ අනිත්‍ය ගැන කතා කළේ මෙහිදී අනිත්‍ය ගැන කතා කරන කරුණු දෙකක් කියවා පළවෙනි කාරණාව කායික ක්‍රියා අනිත්‍යෙට ගිය ආකාරය වාචික ක්‍රියා අනිත්‍යෙට ගිය ආකාරය මානසික ක්‍රියාගේ අනිත්‍යෙට ගිය ආකාරය දකින්න කායික වාචික මානසික ක්‍රියා මේ ඔක්කොම අනිත්‍යෙට ගියා මේ අනිත්‍යෙට යන මේ කොටස් දෙකක් තියෙනවා ශනික අනිත්‍යතාවය සහ සම්මුති අනිත්‍යතාවය ශනික අනිත්‍යතාවය කියන්නේ ඒ ශනේම ඒ ඇති වෙච්ච ධර්මතාවයන් නැති නැති යනවා සන්තති අනිත්‍යතාවය කියන්නේ මේ પરම්පරාව නැති නැති යන දැන් මම මේ බණ දී කියන ඉඳලා බණ කියලා ඉවර වෙනකොටම බණ කීමේ සන්තතියේ પરම්පරාව ඉවරයි නැත්තම් සෑම විටම වචනයක් වචනයක් පිටකන මොහොතක් ගානේ වචන නිරුද්ධ වෙනවා එතකොට මේ වචන නිරුද්ධ වීම ශනික අනිත්‍යතාවය ධර්මයේ දේශනා කිරීම නැවැත්තවම ඒ දේශනා කීමේ પરම්පරාව ඒ පැවැත්ම ඒ සන්තතිය ඉවරයි ඒක සන්තතිය අනිත්‍යතාවය ඒ දෙකම දකින්න කායික වාචික මානසික ක්‍රියා සිදු කිරීමේදී ඒ ආකාරයෙන් සිදු වෙනවා කියලා මේක කල්පනා කරනව නෙවෙයි ඒ සිදුවෙච්ච කායක ප්‍රයදේශයට ආපසු නොවනින් හිතලා හැරිලා බලලා ඒව අනිත්‍යයට ගිය ආකාරي දකිනවා ඒකයි අවශ්‍යමනේ මේවා මේ හිත හිතා ඉන්න ක්‍රියා නෙවෙයි මම මේ කියන්නේ මේවා දකින එක තමයි සමාධිමත් එකක් හරියට දෙක කර මම මේ විදිහට දාන මේ පුණ්‍ය කර්මය කළා මේ විදිහට කායික ක්‍රියා කළා නේ මම ක්‍රියා ක්‍රම ක්‍රියා දෙක කරලා ඉවර වෙනකොටම නැති කියන්නේ ඊළඟ කායික ක්‍රියාව මම මෙහෙම කළා ඒකත් නැතිලා කියන්නේ ඊළඟ කායික ක්‍රියාව මෙහෙම කළා ඒකත් නැතිලා කියන්නේ මේ විදිහට නැති වී ගිය ආකාරي දකින එකයි මේදී අවශ්‍ය වන්නේ ශනික සහ සන්තති වශයෙන් ඉතින් ඒක දැනගත්තාට පස්සෙ මේදී සිදුනේ පංචස් ස්කන්ධ ධර්ම ඇති වෙටි නැති නැති යාම කියන එකත් ඒ ආකාරයෙන්ම දකින්න රූපස්කන්ධයේ දකින්න එක ටිකක් අපහසුයි ඇති ඇති නැති නැති කියන ආකාරය නමුත් අපහසු කියන්නේ දකින්නට බැහැ කියන එක නෙවෙයි ටිකක් අපහසුයි එතකොට වේදනාව ඇති වෙච්ච එක නැති වෙච්ච එක දකින්න පුළුවන් සංඥා ඇති වෙච්ච නැති වෙච්ච එක පාසයෙන් දකින්න පුළුවන් සංස්කාර ඇති වෙච්ච නැති වෙච්ච එක දකින්න පුළුවන් විඥාන ඇති ඇති නැති නැති කියන එක පහස්යෙන්ම සමන්තව දකින්නට පුළුවන් පංචස්කන්ධයන් ඒ විදිහට දැක්කාට පස්සේ ඒ සිහිපත් කරන අවස්ථාවේ ඒ පංචස්කන්ධ ධර්ම දෙක ඇති ඇති නැති නැති යාමක් කියලා ඊළඟට දැක්කේ ඒ තුන්වෙනි අධ්‍යයනය. මෙහිදී ඒ තමන්ගේ සංස්කාර පංචස්කන්ධ ධර්ම කියන්නේ ඔක්කොම සංස්කාර මේවට අරමුණු කලේ මේ භාවනාවට අරමුණු කළා ගත්ත අනන්දානුවත් වූ පුණ්‍ය ක්‍රියාවෝ කවරක් හරි කවර දෙයක් හරි අරමුණු කරන ඒවත් පංචස්කන්ධ ධර්ම ඒවත් සංස්කාර. අන්න ඒක දකින්න මේ සංස්කාර ඇති ඇති නැති නැති වෙන එක දකින්න නැති නැති යනවා දකින්කොට යම් කිසි නිරුද්ධ වීමකට සිතපත් වන තේම නිරුද්ධ වීම සංස්කාර ධර්මයක්
ඒකත් ඇති වෙනවා පවතිනවා නැති වෙනවා එතනත් ගන්නට දෙයක් නැහැ මෙතනත් තියෙනවා මෙන්න මේ සංස්කාර වේදනාව තියෙනවා සංඥාව තියෙනවා විඥාන තියෙනවා ආදී වශයෙන් දැක්කම ඒ වෙන අනිත්‍යතාවයක් දැක්කම සිත සීතල වෙලා නිදිලා යනවා කියන එකයි අපි කියන්නේ ඒ සීත සීතල වීමට නිවීමට පස් කර ගන්නට පුළුවන් ප්‍රඥාව තියෙනවා නම් සමාධිය දිනුවලා තියෙනවා නම් හැමෝටම නෙවෙයි නමුත් කවදා හෝ දවසකදී ඒ ආකාරයෙන් නිවන් අවබෝධ කර ගැනීමට ඒ ක්‍රියාදාමයේ නියත වශයෙන්ම හේතුපනිස්සය වෙනවා. එහෙම කරන්නට පුරුදු පුහුණුවන්න නිකන් දන් දීලා ඉවරේලා නිවන්සල ලැබේවා කියලා ප්‍රාර්ථනා කළා. ඒතරින් නතර වන්නට එපා. එහෙම නතර වෙලා මෙතෙක්කල් සංසාරේ කොච්චර දන් දීලා ඇද්ද? ඒක විපාක අපි අනන්තවත් ගෙවලා ඇති. සංසාරේ ආපු කාල පරිච්ඡේදය කියන්නේ දතනම් බෑ. ඒ කාල පරිච්ඡේදය අපි නුලබපු සත සම්පතක් නැහැ. ඒ ඔක්කොම දැන් එකක්වත් නැහැ නේ කියලා බියක්. මේක නිසා දැන් තියෙන ලෝකේ සත සම්පත නුවණින් යුතුව පරිභෝග කරන්නට ඕනේ. ඒ කාරණාවත් අපි පෙන්වන්න කරලා දුන්නා. ඒ විදිහට කටයුතු කිරීම තුළින් මේ ඇටක් කවදා හෝ දවසක නිවෙනසන සේමල ඒ ක්‍රියාදාමී ඒකාන්ත වශයෙන් හේතු වාසනා වෙනවා ඇති. එසේම වේවා කියලා අපි තවශ්‍රණය කරලා මේ දේශනාව දැන් නිම කරන්නේ. දිවියන්ද පින්දෙම ආකාශත්තාලි කියන පාටේ කියමු. ආකාශත්තාලි බුම්මට්ටා දේවානාගාමයිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා වචනං රක්ඛන්තු ශාසනං. ආකාශත්තාලි බුම්මට්ටා දේවානාගාමයිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා වචනං රක්ඛන්තු දේශනං. ආකාශත්තාලි බුම්මට්ටා දේවානාගාමයිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා වචනං රක්ඛන්තු මං පරන්ති. ප්‍රාර්ථනා කරමි විනා පුඤ්ඤ කම්මේන මාමේ බාලි සමාගමු. සතං සමාගමු හෝතු යාව නිබ්බාණ පත්‍යාය මේ පුඤ්ඤං ආශෝක්‍යාවන්නෝතු සම්බ දුක්ඛා පමුච්ඡතු මේ ප්‍රසීලෝ කුසල සත්‍ය මේ යටත් නිවනිසන සීම වාසනාව සත්‍ය උදා වේවා අභිවාදන සීලස නිත්‍යං උද්ධා පචායනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුකම්බයං ආරෝග්‍ය සම්පත්තේ සග්ග සම්පත්ති මේ වච අතෝ නිබ්බාන සම්පත්තේ විනාතේ සමිඤ්ඤතු සෝපත්තේ වානිවස ලැබේවා